everyone, welcome to my vlog. අද අපි යනවා නිව්සීලන්ඩ් වල උතුරු කොනටම කේප් රියැන්ගා වලට. ඒ යන අතරමැද තියෙන තවත් ලස්සන තැන් ඔයගලන්ට අද vlog එකෙන් මම පෙන්නන්නම්. එහෙනම් දිගටම මගේ vlog එක බලන්න. අපි අද උදෙන්ම ඕක්ලන්ඩ් වලින් පිටත් වුණා. ඉතින් ඕක්ලන්ඩ් ඉඳලා නිව්සීලන්ඩ් වල උතුරු කෙළවරටම යන්න කිලෝමීටර් 440ක් විතර තියෙනවා. ඒත් අද අපි නවතින්නේ හොකියංගා කියන තැනක. 1 කිලෝමීටර් 250ක දුරින් තියෙන්නේ. යන අතරමැදදී කන්න මං පැක් ඇන්ඩ් සේව් එකෙන් ගත්ත මෝචි එකක්. ඒ යන පාරෙම කායිවි ලේක්ස් තියෙනවා. අපි එතනටත් යනවා කියලා හිතුවා. ඕක්ලන්ඩ් ඉඳලා පැය 3කට පස්සේ අපි ආවා කායිවි ලේක්ස් වලට. මෙතන සුදු වැල්ලක් එක්ක මුහුදක් වගේ පෙනුනට මේක ඇත්තටම ෆ්‍රෙෂ් වෝටර් ලේක් එකක්. මෙතන වතුර හරිම ක්ලියර්, වතුර නිල්ම නිල් පාටයි පේනකොට මෙතන සාමාන්‍යයෙන් පොපියුලර් සමර් කාලෙට අපි යද්දී මෙතන හරිම නිස්කලංකයි. මෙතන අපි ටිකක් වෙලා ඉඳලා අපි ආපහු යන්න පිටත් වුණා හොකියංගා වලට. මේ යන පාර තියෙන්නේ ඝන කවුරි වනාන්තරයක් ඇතුළෙන්. මේ යන පාර ගොඩක් වංගු තියෙනවා, හරි පටු පාරක්. ඒ යන මග අපි නැවතුවා විශේෂ තැනක, නිව්සීලන්ඩ් වල තියෙන ලොකුම කවුරි ගහ ටානේ මහූටා කියන ගහ බලන්න. මේ තියෙන්නේ ටානේ මහූටා. මේක ඇත්තට බලනකොට හරි ලොකු ගහක්. මේකේ කඳ මීටර් 15ක් පළලයිලු. එතන ඉඳන් විනාඩි 20කට විතර පස්සේ අපි හොකියංගා වලට ළඟා වුණා. අපි ආවා හොකියංගා වල අපි අද නවතින තැනට. මේක සෑන්ඩ්ස් හොටෙල්. මේ තමයි අපේ රූම් එක. මේක අපි නැවතිලා තියෙන රූම්ස් වලින් ලස්සනම රූම් එකක්. මේක ගොඩාක් ස්පේෂස්, ක්ලීන්, ලොකු බාත්රූම් එකක් තියෙනවා. මේ සී ෆ්‍රන්ට් වීව් එක තමයි හොඳම. අපි ඊට පස්සේ මෙච්චර දුර ආපු එකේ මහන්සිය නොබලා අපි ගියා වීව් පොයින්ට් එකකට. මෙතනට ලස්සන්ට හොකියංගා හාබර් එක පේනවා. මේක විනාඩි 15ක විතර ලස්සන හයික් එකක්. මෙතනට හාබර් එකයි, හාබර් එකට එහා පැත්තේ තියෙන සෑන්ඩ් බාර් එකයි, ඒ අතරේ මුහුදයි ලස්සනට පේනවා. අපි යනකොට හවස් වෙලා තිබුණේ. ඉතින් මෙතන ලස්සන එළියක් තිබුණා. ආපහු අපි හොටෙල් එකට ආවා සන්සෙට් එක බලන්න. අපි රූම් එකෙන් එළියට බැස්සහම ලස්සන පියර් එකක් තියෙනවා. අපි ඒ පියර් එක දිගේ ඇවිදගෙන ගියා. එදා සන්සෙට් එක අපිට රූම් එකට පෙනුනේ මේ විදිහට. පහුවෙන්ද උදේම නැගිටලා චුට්ටක් වටපිටාව බලන්න රූම් එකෙන් එළියට ඇවිදලා බැලුවා. අද අපි උදේම පිටත් වුණා. අද තමයි ලොකුම ඩ්‍රයිව් එක තියෙන්නේ. ඉතුරු කිලෝමීටර් 200 යන්න තියෙනවා උතුරු කෙළවරටම. ඊට පස්සේ අපිට ආපහු එන්න තියෙනවා තව කිලෝමීටර් 200ක් අපි අද නවතින හොටෙල් එකට.
එදා සෑහෙන මීදුම තිබ්බා පාරේ. අපි රෙඩ්වුඩ්ස් කැෆේ එකට ආවා උදේට මොනා හරි කන්න. මෙතන ඉඳන් එහෙම ගොඩක් කඩවල් නැහැ. ගොඩක්ම තියෙන්නේ ෆාම්සුයි කඳුයි. අපි දවල් 1 වගේ වෙද්දී කේප් ප්‍රියංග වලට ආවා. කා පාක් එකේ ඉඳලා විනාඩි 15ක විතර හයික් එකක් තියෙනවා ඒ කෙළවරටම යන්න. එතන ලයිට් හවුස් එකක් තියෙනවා. මෙතන දෙපැත්තේ මුහුද පේනවා. මේ තැන හරි යුනික්. මේක නේචර් රිසර්ව් එකක්. මේ තමයි නිව්සීලන්ඩ් වල උතුරු කෙළවර. ඉතින් මෙතන අපි ෆොටෝස් ගත්තා ලයිට් හවුස් එකත් එක්ක. අපි ආයෙත් පිටත් වුණා. අද රෑ අපි නවතින්නේ පයිහියා කියන ටවුන් එකේ. ඒකටත් කිලෝමීටර් 200ක් විතර අපිට ඩ්‍රයිව් කරන්න තියෙනවා. මේ ඕටම් සීසන් එක ලස්සනට ඕටම් කලර්ස් තියෙනවා. හවස් වීගෙන එනකොට අපි පයිහියා වලට ආවා. මේක ලොං වීකෙන්ඩ් එකක්. අපි බුක් කරන්න බලද්දී ගොඩක් හොටෙල්ස් බුක් වෙලා ඉවරයි. අපිට හම්බුණා රයා මොටෙල් එක. මෙතන හරි හොඳ තැනක්. මේකේ මැනේජර් ඇවිල්ලා අපිත් එක්කත් කතා කරා. ගොඩක් ස්පේෂස්, ක්ලීන්, හොඳ තැනක්. අපි බෑග් ටික රූම් එකෙන් දාලා රෑට කන්න අපි ආවා බ්ලූ ඩෝ කියලා රෙස්ටෝරන්ට් එකකට. මේ පැත්ත සීෆුඩ් වලට පොපියුලර්. ඉතින් අපි ගත්තා සීෆුඩ් පාස්ටා එකක්. අපි ඩෙසර්ට් එකට ගත්තා චොක්ලට් බොම් කියලා එකක්. එතන කෑම හරිම රසයි. පහුවෙන්ද උදේ අපි බෝට්ටුවක නැගලා ගියා රසල් වලට. බෝට්ටුවේ යන්න එක්කෙනෙක්ගේ ටිකට් ප්‍රයිස් එක $18ක් වගේ වෙනවා. රසල් තමයි නිව්සීලන්ඩ් වල පරණම කැපිටල් එක. මේක ලස්සන පරණ ටවුන් එකක්. ගොඩක් පරණ බිල්ඩිංස් තියෙනවා, රෙස්ටෝරන්ට්ස් තියෙනවා. මෙහෙන් අපි උදේට කාලා අපි ආපහු යන්න පිටත් වුණා. මොකද අද අපි ආපහු ඕක්ලන්ඩ් වලට යන්න තියෙන නිසා. මෙතන සුවනියර් ෂොප් එකක් තිබුණා. ඉතින් අපි ආවා ෆ්‍රිජ් මැග්නට්ස් එහෙම ගන්න.
ඊට පස්සේ අපි පිටත් වුණා ආපහු ඕක්ලන්ඩ් වලට යන්න. යන ගමන් අපි නතර කරා පොඩි බ්‍රේක් එකකට මෙතන ලස්සන view point එකක්. මේ තමයි අපි යන පාර. ඉතින් අද මේ vlog එක මෙතනින් ඉවර වෙනවා. අපි ඊළඟ vlog එකේදී හම්බෙමු.